ආයුබෝවන් කියලා පිළිගන්නවා මගේ SL Beta minus YouTube channel එකට. ඉතින් අද මම මේ වීඩියෝ එකකින් කතා කරන්න යන්නේ කොහොමද අපේ YouTube videos වලට online thumbnails හදාගන්න කියලා. ඉතින් මම මේ thumbnails හදාගන්න use කරන්නේ online මොකක්වත් software එකක් නෙමෙයි. ගොඩක් YouTubersලා තමන්ගේ videos වලට thumbnails හදාගන්නේ PowerPoint එකෙන්. ඒ වුණාට මම මේ thumbnail එක හදන්න යන්නේ online වලින්. ඉතින් මේ tutorial එක new YouTubers වලට ගොඩක් වැදගත් වෙන tutorial එකක්. ඒක නිසා මේ tutorial එක ඉවරනකම් බලන්න. ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, like කරන්න, comment කරන්න. හරි. අපි දැන් වීඩියෝ එක පටන් ගමු.